දෙවෙනි ඉනිම බලන රසිකයන්ට ඔයාලට හොඳටම තේරෙනවද අපේ ලෙහෙනේ කොහොමද ලෙහෙනගේ අනාගත මාමව පිළිගත්තේ කියලා. ඉතින් යාළුවනේ රදිෂ්ඨත් වතුර ගහන මොවාවේ මාමණීටත් ඒ වතුර පාරම ගැහුවා මගේ ආදරණීය මාමණ්ඩි පිළිගන්න මෙන්න මේ විදියට කියලා. ඉතින් මේකනම් හරිම ආදරණීයයි. ඉතින් මේ වගේ මාමණ්ඩි කෙනෙක් ඔයාලටත් තියනවද? අනාගතයේදී මේ වගේ මාමණ්ඩි කෙනෙක් ලබන්න කියලා ඔයාලා පින් කරන්න. ඉතින් දෙවෙනි ඉනිමේ හරිම ආදරණීය චරිත තමයි ඉන්නේ. ඇත්තටම ඩිලාන් මාමා වගේ මාමණ්ඩිලාද ගොඩක් අඩුයි. ඉතින් ලිහිණිට නම් ඉදිරියේදී ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙයි දෙවෙනි ඉනිමේ ලිහිණි කියන චරිතයට. ඉතින් යාළුවනේ ලිහිණිගේ ආදරය හදිෂ්ඨ ප්‍රකාශ කළත් වතුර භාජනයකින් ගහලානේ. ඒ වගේම මාමණ්ඩිට තියෙන ආදරේ ලිහිණි ප්‍රකාශ කරේ හදිෂ්ඨ ගහන වතුර පාරෙන්. ඒ ගමම්ම මාමණ්ඩිටත් එක්කම වතුර පාර කෙරුවා. ඉතින් හදිෂ්ඨගේ ආදරවන්තිය ඉලා මාමගේ යේලිය හරිම ආදරණීයයි කියන්න පුළුවන්. ඔයාලටත් හිතන දේ පහලින් කමෙන්ට් කරන්න. ලිහිණි වගේ ලස්සන චරිතයක් ඇත්තටම අපේ හද තුල හැමදාම රැඳේ කියලා හිතනවා. එහෙනම් යාළුවනි ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකත් අරගෙන පරිස්සමට ඉන්න. මම ඔයාලගේ ආදරණීය යේලිය මේෂ්.